මම මේ වෙලාවේ ඉන්නේ දඹුල්ලේ. දඹුල්ල සංකස්සපුර සේනාසනයට යන පාර ළඟ. ඉතින් හරිම ලස්සනයි. සුන්දර ශ්‍රී ලංකා කියලා කියන නමටම ඇත්තටම ලස්සනම ලස්සන ස්ථානයක තමයි අද මං ඉන්නේ. ඉතින් මෙතන බලන්න ඔයාලට පෙනෙයි වැවක් තියෙනවා. එතන එන අයට නාන්න පුළුවන්. නාන්න තොටුපළවල් තියෙනවා ආරක්ෂිතව. ඒ නාන්න ඔයාලට ගේන කෑම ජාති අහුරලා දාන්න නැතුව, අපද්‍රව්‍ය අපවිත්‍ර කරන්නේ නැතුව පරිසරය සුරකින වගේ සුන්දරත්වය මේ පරිසරයේ ලස්සන විඳින්න පුළුවන්. ඉතින් හරිම ලස්සන ස්ථානයක්. කන්ද උඩ තමා සේනාසනය තියෙන්නේ. බලන්න. ඉතින් ඇවිල්ලා විඳින්න සුන්දර ශ්‍රී ලංකා. තවත් මේ වගේ ලස්සන තැන් වීඩියෝස් ඔයාලට බලා ගන්න ඕන නම් මාත් එක්ක එකතු වෙන්න. තවත් සුන්දර තැන් මුණ ගැහුණොත් අනිවාර්යෙන් ඔයාලට අරන් එනවා.